ආයිබෝවන් ඔයාලා හැමෝම කඩක් ආදරයෙන් පිළිගන්නවා ශිහානීද එක්ස්ප්ලෝර් YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ A4 කොළ වලින් ජම්පින් ෆ්‍රොක් කෙනෙක් හදාගන්න විදිහ. ඉතින් ඔයාලට කැමති පාට කේෆ් එකක් අරගෙන මෙහෙම නමාගෙන මෙතනින් කපා ගන්න. ඉතින් මේ ෆ්‍රොක්ගේ විශේෂත්වය තමයි මේ ෆ්‍රොක් වෙලාවකට උඩ පයින්නවා, වෙලාවට කරණම් ගහනවා. ඉතින් ඔයාලට කම්මැලි වෙලාවට ඔයාලට පුළුවන් මේ වගේ ෆ්‍රොක්ස්ලා හදාගෙන රේස් එකක් තියලා කවුද ඉස්සෙල්ලාම රේස් එකෙන් දිනන්නේ කියලා බලන්න. ඉතින් මේක හරිම ඉන්ට්‍රස්ටිං. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මේ ජම්පින් ෆ්‍රොක් එක හදලා බලන්න. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ නමා ගන්නව හොඳට ක්‍රීස් එක තියාගෙන තදට නමා ගන්න. එතකොට තමයි ඔයාට මේ පේපර් ෆ්‍රොක් එක ගොඩක් ලස්සනට ඒ වගේම ලේසියෙන්ම හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ පේපර් ෆ්‍රොක් එක හදාගද්දි මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. දැන් ඔයාලත් මේ කොළ දෙකෙන් මෙන්න මෙහෙම අල්ලගෙන මෙහෙම නමා ගන්න.
ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ජම්පින් ෆ්‍රොක් කෙනෙක් ගොඩක් පොඩි වෙලාවකින් ලේසියෙන්ම හදාගන්න. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ඉදිරියේදීත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් අපි තවත් දවසක හමු වෙමු. එතකන් bye bye.